बाने तो ना प्रश्नांक विसी देख हरे प्रश्नांक विसी देख बांध दे बोला टेक मां स्क्रीन के बांध ना प्रश्नांक विसी देख ये तो बटे वही प्रश्नांक विसी देख एक ही बांने रोमी लक्षण एक प्रश्नांक विसी देख रोमी लक्षण एक हरे हतरायशंट වර්තනාංක 1.5 වූ ද්‍රවයක් ඇත. ඊටත් උඩින් 6 සෙන්ටිමීටර් ගැඹුරට වර්තනාංකයේ හතර බෙදීම තුනක් වැනි ජලය තියෙනවා. ඊට පස්සේ අපිට කියන්නේ ටැංකියේ පතුලෙහි ලක්ෂ ටැංකියේ පතුලෙහි ලකුණක් කෙරෙහි සිරස් ලෙස බලන කෙනෙකුට ඒ ජලයේ ඉහළ පෘෂ්ඨයේ සිට කොච්චර උසකින් පේනවද කියලා හරි. දැන් ඕකේ ඔය 6 සෙන්ටිමීටර් රූපසරණි බලන්න යට 6 සෙන්ටිමීටර් කියලා තියෙනවා. ඒ 6 සෙන්ටිමීටර් කියන එක අදාළ වෙන්නේ නැහැ ඔය කියන කොටසට. ඒක ඇවිල්ලා ඊළඟ කොටසට තමයි අදාළ වෙන්නේ. හරි. දැන් මම මෙන්න මේ විදිහට ගත්තොත්. දැන් මේ බලන්න. මේකේ මෙහෙමනේ දීලා තියෙන්නේ. මෙතන ගත්තොත් මේ විදිහට තියෙනවා. කාලකන් ඉන්නකොට ඔබට ගන්න. කාලකන් ඉන්නකොට කාලකන් ඉන්නකොට ඔබට තනියම මේ ගන්න උත්සාහ කරන්නේ කොහොමද එන්නේ කියලා. ඒ ගන්න උත්සාහ කරන්න එන විදිය ඒ ගන්න උත්සාහ කරන බලන්න කීය දෙන්නේ කියලා උත්තරේ පාන ප්‍රශ්නාංක 22 පළවෙනි කොටස මේ දෙවෙනි කොටස හරි පළවෙනි කොටස රෝමිනක්කම 1 කියලා දාලා තියෙනවා ටැංකියක පතුලේ සෙන්ටිමීටර් 8ක් අන්න ඒක බලන්න ගන්න හදපු නැති අය ඉන්නවා නම් දැන් හදන්න ඒක ඊට පස්සේ මේ ඔගොල්ලෝ ස්ක්‍රීන් එකේ ලියන්න යන්න එපා හරි මොකද ඒක හැමෝටම පේනවා ඒක නිසා ස්ක්‍රීන් එකේ ලියන්න එපා තමන් වෙන හදන කොලේක හදාගන්න
प्रश्नाक देख म्यूट कर प्रश्नाक विशी देख महित इतना दीलती नो अभी मे विधि कुटिया मम गुम मेहमे दीलती मैं मेहमती है हरि मेती नदाल कुटी तो बट मेतन मे उस सेंटीमीटर अट्टाइलू एक गाने की है इट से मैंने मे उस दीलती है सेंटीमीटर हतरा दशम पहा इट से मैंने मे उस अभी दीलती है सेंटीमीटर हाई हरि नहीं දැන් අපෙන් අහන්නේ එතකොට ඔය විදිහට දීලා අපෙන් අහන්නේ මේවායේ වර්තනාංක ටිකක් දීලා තියෙනවා. ඒතර එක එක වර්තනාංක ගත්තොත් මේක කියනවා අපෙන් දැන් අහලා තියෙන්නේ මෙහෙම මෙහෙම තියෙනවලු. ඒතර 4.5ක් ගැඹුරට මේක කියන පළවෙනි මෙයා 8 cm ඝනකම වූ වර්තනාංක 1.6යි. මෙයාගේ වර්තනාංක 1.6යි. ඊට පස්සේ මේ කියන කෙනාගේ වර්තනාංක 4.5 කෙනාගේ 1.5යි අනෙක් කෙනාගේ 4 බෙදීම 3යි. කොහොමනේ දීලා තියෙන්නේ? දැන් අපෙන් අහන්නේ මෙහෙම ඉහළ ඉඳන් මම බැලුවොත් හරි මෙන්න මේ පතුලේ තියෙන ලක්ෂය කොච්චර උසකට ඉස්සිනාද පේන්නේ කියලා. ඒ කියන්නේ ඇත්තටම අපි හිතමු මෙන්න මෙහෙම බැලුවාම දැන් මම මෙහෙම උඩින් බැලුවොත් මේ කියන ලක්ෂයේ දෙස මෙයා කොච්චර උසට එනවද කියන එක තමයි අහලා තියෙන්නේ. සිද්ධ වෙලා තියෙන දෘශ්‍ය විස්තර. දැන් එතකොට මේ दृश्य विस्थापन එතකොට මට දාන්න පුළුවන් දැන් අපි මම ගියසෙන් දීනක් ඔයගොල්ලන්ට මෙහෙම එක එකිනා වෙන වෙනම ඉන්නවා නම් අපිට පුළුවන් දෘශ්‍ය විස්ථාපන සූත්‍රය එක එක කුට්ටිය වෙන වෙනම නිරීක්ෂිත මාධ්‍ය තුල ඉන්නවා කියලා හිතලා වක්‍රණිකද එක එක කුට්ටිය වෙන වෙනම නිරීක්ෂිත මාධ්‍ය තුල ඉන්නවා කියලා හිතලා දෘශ්‍ය විස්ථාපන සූත්‍රය දාන්න පුළුවන්. එතකොට මම පළවෙනිටම දානවා 8 cm උස කුට්ටියට. මම මෙතන කියනවා වර්තනාංකය 1.6ක් වෙන කුට්ටිය සලකා වර්තනාංකය එක n 2 කියන එකේ තේරුම n 2 යට n 1යි. දැන් ඔබ දන්න දේ තමයි මේක මේ කුට්ටිය විතරක් මම සැලකුවොත් මේ හැරි කොහොමනේ තියෙන්නේ? මෙයාගේ ඝනකම සෙන්ටිමීටර 8යි. ඉහලින් තමයි එහැ තියෙන්නේ. එහෙම බැලුවොත් ආලෝක කිරණය පළවෙනියට යන්නේ මේ මාධ්‍යයෙන්, දෙවෙනියට යන්නේ මේ මාධ්‍යයෙන්. එහෙනම් මෙයා පළවෙනි මාධ්‍ය, මෙයා දෙවෙනි මාධ්‍ය. ඒතොර n 2 කියලා කියන්නේ දෙවෙනි මාධ්‍ය වර්තනාංකය. ඒක ඇවිල්ලා එහැ තියලා තියෙන වාතය තුල. ඒතොර දෙවෙනි මාධ්‍ය වර්තනාංකය වාතය. අටවාරයක් එක ඍණ එක යට n1 කියන්නේ පළවෙනි මාධ්‍ය වර්තනාංකය. ඒතර පළවෙනි මාධ්‍ය වර්තනාංකය කියන්නේ 1.6යි. හරිනේ. එහෙනම් ඒ ඇසුරෙන් මට මෙතන ගන්න පුළුවන් අටවාරයක් 0.6 බෙදීම 1.6යි. ඒතර අටවරක් 1යි අටවරක් නම් 0.2යි. ඒ කියන්නේ සෙන්ටිමීටර 3යි කියලා එනවා. පැහැදිලිද ඒක? ඔන්න ඔයාගේ තමයි සෙන්ටිමීටර 3යි කියලා එනවා. ඒ ඇවිල්ලා මෙන්න මෙයා විතරක් හිටියොත් එයාගේ ඇති වෙන දෘශ්‍ය විස්ථාපන. පැහැදිලිද? ඊළඟට දැන් මම ගත්තොත් එහෙම ඊට පස්සේ මම ගත්තොත් මෙතන වර්තනාංකයේ මෙන්න මේ කුට්ටිය සලකන්නේ දෙවෙනියට තියෙන කුට්ටිය
මෙන්න මේ කුට්ටිය සලකනවා. ඒ කියන්නේ වර්තනාංකය 1.5ක් වෙන කුට්ටිය සලකනවා. මේක ගත්තොත් වර්තනාංකය 1.5ක් වෙන කුට්ටිය සලකනවා. හරි. ඒතර මෙතන D2 කියලා දැම්මොත් D2 සමානයි P2 වාරයක් එක ඍණ 1න් 2යි. ඒතර ඇත්තරම වර්තනාංකය 1.5ක් වෙන කුට්ටිය තියන්නත් දැන් මොකද කොහෙද? විදුරු මේ වාතයමයි. එතකොට මේ උස 4.5යි. එතකොට මෙහෙම ගත්තොත් එහෙම ඇහැ මෙහෙම නේද? හරි. ඇහැ තියෙන ওই විදිහට. මෙතන ඇවිල්ලා 1.5යි. එතකොට D2 කියන එක කිනා ගත්තොත් මෙතන T2 කියන්නේ සෙන්ටිමීටර නම් 4.5යි. වාරයක් එක ඍණ n2 කියන්නේ දෙවෙනි මාධ්‍ය. එතකොට මෙයා පළවෙනි මාධ්‍ය මේක දෙවෙනි මාධ්‍ය. n2 කියන එක කිනා බෙදන්න ඕනි කාගෙන්? n එකෙන්. n2 කියන්නේ දෙවෙනි මාධ්‍ය වර්තනාංකය කියන කියන්නේ වාතය. එයාගේ වර්තනාංකය කොච්චරද? මෙතනින් දාගත්තොත් තව දුරටත් ඉස්සරහට සුළු කරලා ගත්තොත් එහෙම 4.5 කියන එක කිනා වාරයක් එක ඍණ 1 කියන එක කිනා බෙදන්න ඕනි 1.5. හරිනේ? 1 කියන එක කිනා බෙදීමේ 1.5. ඊට පස්සේ මම මේ පැත්තට ගත්තොත් මේකෙදි මට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. මේ විදිහට සැලකුවොත් දැන් මෙතන සුළු කරන ගත්තොත් අපිට එනවා pi කියලාද 4.5 කියන එක කිනා වාරයක් එක ඍණ 1 යට 1.5යි. මෙතන 4.5 වාරයක් 0.5 කියන එක කිනා බෙදීම 1.5යි. ඒ ඇසුරෙන් ගත්තොත් 1.5 වේ 1යි මෙතන 3යි. ඒ කියන්නේ කොච්චරයි කියලාද 1.5 සෙන්ටිමීටර. ඔන්න දෙවෙනි එකනාගේ ඒ කියන්නේ මෙන්න මෙයා මේ පෘෂ්ඨයෙන් සිදුවන දෘශ්‍ය විස්ථාපනය තමයි 1.5. ඊළඟට ওই විදිහට මම ගන්නවනි කාවද? ওই විදිහටම ගන්න ඕනි ඊළඟ කෙනාව. හරි. ඊළඟ කෙනාව මම සලකනවා. දැන් එයාවත් සලකුවොත් එහෙම ඒ කියන්නේ වර්තනාංකය ඒ කියන්නේ ජල පෘෂ්ඨය සලකනවා. ජල පෘෂ්ඨය සලකනවා. හරි. එතකොට මෙතන එනවා D3 කියලා ගත්තොත් ඒක සමානයි T3 වාරයක් එක ඍණ 1න් 2යි. එතකොට D3 කියන එක කිනා සමානයි T3 ඝනකම. T3 කියලා කියන්නේ මෙතන උස ඇවිල්ලා 6යි. හරිනේ? T3 කියලා කියන්නේ උස 6යි. 6 වාරයක් එක ඍණ. දැන් මම මෙහෙම පැත්තකින් අඳගත්තොත් මේ විදිහට එතකොට මම ගත්තොත් එහෙම මෙන්න මේ උස කොච්චරයිද? දැන් මේ උස ගත්තොත් එහෙම ඒක අපිට දීලා තියෙනවා 6යි. ඉහළින් ඉඳන් බලන්නේ දැනුත් ඇහැ තියෙන දෙවනි මාධ්‍ය මෙයන් තමයි පළවෙනි මාධ්‍ය. මොකෝ ආලෝකයෙන්නේ මෙහෙම ඉහළට යන. එතකොට මේ කියන මාධ්‍යයේ වර්තනාංකය වෙන 4 බෙදීම 3යි. 1 බෙදීම 4 බෙදීම 3යි කියලා එන්නේ. එතකොට ඒ ඇසුරෙන් ගත්තාම අපිට එනවා මෙතන කොච්චරයි කියලා. අපිට එනවා 6 වාරයක් 1 ඍණ 3 බෙදීම 4යි. ඒ ඇසුරෙන් ගත්තාම 4 වරක් ගේ 4 1 6 බෙදීම 4යි කියලා කියන්නේ 1.5 සෙන්ටිමීටර්. ඔන්න දැන් අපි කුට්ටි තුනේදී වෙන වෙනම දෘශ්‍ය විස්ථාපන හෙව්වා. එහෙනම් මට ගන්න පුළුවන් සිදුවන මුළු දෘශ්‍ය විස්ථාපනය. හරිද? සිදුවන මුළු දෘශ්‍ය විස්ථාපනය කියන එක නේනවා කවුරු කියලාද? ඒක එනවා D1 දන D2 දන D3 කියලා. එතකොට D1 කියන්නේ 3යි D2 කියලා කියන්නේ 1.5යි D3 කියලා කියන්නේ 2.5යි. කියන්නේ 3 දන 3 දන sorry 3 දන 1 දන 1.5 දන 1.5 කියන්නේ 6යි. එතකොට ඒ කොටස හරි. පැහැදිලිද ඒක? පොඩක් ගන්න හදා ගන්න අය හරි. මුල ඉඳන් හදලා නැති අය.
ඒක මේ ස්ක්‍රීන් ෂොට් එකක් හරි ගහගෙන එතන හදාගෙන ඉක්මන් කරලා ඊට පස්සේ ඒකත් බලන්න. එතකොට ඒක අහලා තියෙන දෘශ්‍ය කැමරනේ. එතකොට දෘශ්‍ය කැමර කියලා කියන්නේ ඉහළ පෘෂ්ඨයේ සිට කොච්චරක්ද කියලා. එතකොට පහළ ඉඳන් තියෙන මුළු උස මෙන්න මේ යගේ කොච්චරයිද? මෙන්න මේ යගේ ගත්තොත් 6 සෙන්ටිමීටර. හරිද? එතකොට මෙතන ඉඳන් මෙතෙන්ට සිදුලා තියෙන මුළු උස 6 සෙන්ටිමීටර්. එතකොට දැන් දෘශ්‍ය කැමර කියලා කියන්නේ මෙතන ඉඳන් කොච්චරක්ද කියලා. එතකොට ඇත්තටම මෙතන ඉඳන් තියෙන ප්‍රමාණය කියන්නේ මෙතන ඉඳන් කොච්චර ගැඹුරකින්ද තියෙන්නේ කියලා. එතකොට මුළු උස ඔයගලන්ට ගන්න පුළුවන් මෙතන 6.45.8. ඒ ඇසුරෙන් මුළු උස හොයා ගන්න පුළුවන්. එයාගෙන් අඩු කරන්න ඕනි 6ක්. එතකොට 8.4 12.5 18.5. එතකොට මුළු උස නම් මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන මුළු උස ඇවිල්ලා 18.5. ඒකෙන් 6ක් ගියාම කොච්චරයි කියලා දෙන්නේ? 12.5. පැහැදිලිද? හරිද? ඒක ඇසුරෙන් එක ගන්න කීය දෙන්නේ කියලා. ඒක ඊට පස්සේ ඊළඟ කොටසත් බලන්න. ඊළඟට කියන්නේ මේ විදිහට බලන්න. ඒක ඊට පස්සේ ඊළඟ කොටස හරිද නේ? ඊට පස්සේ දැන් කියනවා වීදුර වල වර්තනාංක 1.6ක් නම් වීදුර වල වර්තනාංක 1.6ක් ජලයේ වර්තනාංක 4/3ක් නම් පතුලේ ඇති ඕ ලක්ෂයේ දෙස බැලුව විට එහි සිදුවන දෘශ්‍ය විස්ථාපන 6ක් ද නම් තෙල් වල වර්තනාංකය සොයන්න කියලා. දැන් ඒ කොටසත් හදන්න බලන්න. ඊළඟ කොටසත් බලන්න එතන කී දෙන්නේ කියලා.
බලන්න එතන ගාන දැන් මේ විදිහට තියෙන එතකොට දැන් ඒකේ අපිට මේ විදිහට දීලා තියෙන හරි දැන් කියන විදිහට මෙහෙමනේ තියෙන්නේ බානේ කියනවා දැන් ඔය කියන එක්කෙනාගේ තෙල් වල දෙක තමයි අපෙන් අහන්නේ තෙල් වල උස කොච්චරක්ද කියලා හරි තෙල් වල වර්තන sorry තෙල් වල වර්තනාංකය ගණනය කරන්න කියලා තියෙන්නේ දැන් මම මේ විදිහට ගත්තොත් මේ තියෙන්නේ අදාළ එක මෙයා මෙහෙම තියෙනවා හරි එතකොට අපිට දීලා තියෙනවා දෘශ්‍ය විස්ථාපනය දීලා තියෙනවා මෙහෙම ඉහලින් බැලුවහම හරිද මේ පහළ ඉඳන් බලන එකේනා කොච්චර උසකින් පේනවද කියලා මේක ඇවිල්ලා 6 cm දෘශ්‍ය විස්ථාපනය දීලා තියෙනවා ඒතකොට දැන් අපි දන්න දේ තමයි මේ උසත් දන්නවා කීයද ඒක ඒක ඇවිල්ලා 18 cm එතකොට මේ ගානේ දීලා තියෙනවා අපිට මේ විදිහට ගානේ දීලා තියෙනවා මේ උස cm 8යි ඊට පස්සේ මේ උස 4.5යි ඊට පස්සේ මෙන්න මේ උස 6යි ඔය විදිහට අදාළ දත්ත ටික දෙනවා දැන් අපෙන් අහන්නේ මේකේ වර්තනාංකයක් අපිට දීලා තියෙනවා මෙතන ඇවිල්ලා 1.5යිලු මෙයාගේ වර්තනාංකය n මෙන්න මේ කියන කෙනාගේ වර්තනාංකය දීලා තිනවා 1.6යි කියලා 4 බෙදීම 3යි කියලා හරි 4 බෙදීම 3යි කියලා දැන් අහන්නේ n වලගේ දැන් එතකොට අපිට පුළුවන් මේ විදිහට ගන්න හරි දැන් ඕගොල්ලෝ මුලින්ම මුළු දෘශ්‍ය විස්ථාපනය මේ ගන්න. එහෙමනම් දැන් පළවෙනියටම කරන්න ඕනි දේ තමයි මෙයාට වෙනම දාලා මෙයාගේ දෘශ්‍ය විස්ථාපනය ගන්න. මෙයාට වෙනම දාලා මෙයාගේ දෘශ්‍ය විස්ථාපනය ගන්න. ඒ කියන්නේ මේ මම ඉඳන් කිව්වොත් මේක වෙන්නා වීදුරු නම් වීදුරු සඳහා වෙනම දෘශ්‍ය විස්ථාපන සූත්‍රය දාන්න. ඊට පස්සේ ජලය සඳහා වෙනම දෘශ්‍ය විස්ථාපන සූත්‍රය දාන්න. ඒ දෙකේ වෙන වෙනම දාලා ඕගොල්ලන්ට පුළුවන් හොයාගන්න. ඒ දෙකේ දෘශ්‍ය විස්ථාපනය කොච්චරයිද කියලා. ඒ දෙක මගින්, ඒ කියන්නේ ජලය සහ වීදුරු මගින් ඇති කරන දෘශ්‍ය විස්ථාපනය. මම පළවෙනියට මෙතන ගත්තොත් ජලයට දානවා. එතකොට ජලයට දැම්මොත් දෘශ්‍ය විස්ථාපන සූත්‍රයේ මේ තියෙන ජල පෘෂ්ඨේ. ඒතකොට මෙන්න මේ උස ඇවිල්ලා සෙන්ටිමීටර කොච්චරයිද? 6යි. මේ උස සෙන්ටිමීටර 6යි. මෙහෙම තියෙනවා. හරිනේ? ඔය උස සෙන්ටිමීටර 6ක් මේ විදිහට තියෙනවා. එතකොට මෙයා අපිට දීලා තියෙනවා 4 බෙදීම 3යි කියලා. එතකොට මට එහෙමනම් ගන්න පුළුවන් n වලාගේ 4 බෙදීම 3යි ජලයට දැම්මොත් t සමානයි t වාරයක් 1 ඍණ 1n 2යි එහෙමනම් t ඝනකම ඇවිල්ලා 6යි වාරයක් 1 ඍණ n 2 කියලා කියන්නේ දැන් මෙයා තමයි පළවෙනි මාධ්‍ය මෙයා තමයි දෙවෙනි මාධ්‍ය කො ආලෝකයෙන් මේ මාධ්‍ය නම් මේ මාධ්‍යට යනවා එතකොට 1 කියන එක නා බෙදන්න ඕනි n 2යි කියන්නේ 4 බෙදීම 3යි ඒ ඇසුරෙන් මේක සුළු කරගත්තාම එනවා 1.5 cm ඒක සුළු කරගත්තාම අපිට එනවා 1. 5 cm. ඊළඟට මම දානවා ওই විදිහටම වීදුරු සඳහා. මම මෙතන වීදුරු වලට දැම්මොත් හරි වීදුරු සඳහා දැම්මොත් d කියන එක නා සමානයි t වාරයක් 1 ඍණ 1n 2 කියන එක d කියන එක නා මට සමානයි t කියන එක නා වාරයක් 1 ඍණ n 2 කියන්නේ දෙවෙනි මාධ්‍ය. එතකොට දෙවෙනි මාධ්‍යයේ වර්තනාංකය කොච්චරයිද එතන? දෙවෙනි මාධ්‍ය කියලා කිව්වහම එතන ඇවිල්ලා දෙවෙනි මාධ්‍ය දැන් වීදුරු නම් 1 කියන එක නා බෙදීම 1.5 හරි දෙක ඊට පස්සේ මට ඒ ඇසුරෙන් ගත්තොත් එහෙම මෙතන t ඝනකම කියන එක කියලා එනවා අපිට 8යි කියලා ඒ ඇසුරෙන් මම ගත්තොත් මෙතන 1.5 8යි ඒ ඇසුරෙන් මට ගන්න පුළුවන් 8 වාරයක් කියයි කියලා දෙන්න මෙතන ගත්තහම එයාගේ දීලා තියෙන අපිට 3 බෙදීම 2යි. යටම කියන 8යි වර්තනාංකයේ 3 බෙදීම 2යි. සෝරි ඒක දීලා තියෙන 1.6යි කියලා. මෙතන මෙන්න මේක 1.6යි. මෙතන 1.6යි. හරි? ඒතොර 1 ඍණ 1 යට 1.6. ඒ ඇසුර වෙනවා කවුරු කියලාද? මෙතන එනවා ගත්තොත් 8 වාරයක් 0.6 කියන එක නා බෙදීම 1.6. ඒ කියන්නේ 8 වාරක් 1යි. 0.2 ඒ කියන්නේ සෙන්ටිමීටර 3යි
එහෙමනම් දැන් මට හොයාගන්න පුළුවන් ජලය සහ වීදුරු වලින් විතරක් ඇති කරන දෘශ්‍ය විස්ථාපනය. ඒතර ඒ දෙන්නාගේ එකතුව ගත්තොත් එහෙම මෙතන 4යි මෙතන 1.5යි. ඒක නිසා ජලයෙන් සහ වීදුරු වලින් ඇති කරන මුළු දෘශ්‍ය විස්ථාපනය කියන්නේ 4.5යි. එහෙමනම් මට ලියද ඒ නිසා මම හොයාගන්න ඕනේ තෙල් මගින් ඇති කරන දෘශ්‍ය විස්ථාපනය. එතකොට තෙල් මගින් ඇති කරන දෘශ්‍ය විස්ථාපනය කියන එක නා ගත්තොත් මේකෙන් ඇති කරනවා 1.5ක් මේකෙන් ඇති කරනවා 3ක්. එහෙනම් තෙල් වලින් ඇති කරන්නේ මුළු දෘශ්‍ය විස්ථාපනය 6යි කියලා ගානේ දීලා තියෙනවා. මේකෙන් අඩු කරන්න ඕනේ 1.5 ධන 3 කියන එක. ඒ ඇසුරෙන් එනවා මෙතන මෙයාගේ සිදුවන දෘශ්‍ය විස්ථාපනයත් කොච්චරයි කියලාද? 1.5යි කියලා. පැහැදිලිද ඒක? එතකොට ඔය තියෙන්නේ තෙල් වලින්. එහෙමනම් දැන් තෙල් සඳහා මම දානවා මෙතන තෙල් සඳහා දෘශ්‍ය විස්ථාපන සූත්‍රය දැම්මොත් d සමානයි t වාරයක් 1 ඍණ 1න් 2. දැන් මම තෙල් පෘෂ්ඨයේ විතරක් කොහොම සැලකුවොත් අපි යාගේ වර්තනාංකය දන්නේ නැහැ. n මේක ඇවිල්ලා පළවෙනි මාධ්‍ය, මේක ඇවිල්ලා දෙවෙනි මාධ්‍ය, ඒක ඇවිල්ලා වාතයෙන් ඉගෙනගෙන. පැහැදිලිද? එතකොට මට ගත්තොත් එහෙම ඝනකම දීලා තියෙනවා ඒක කීයයි කියලාද? ඝනකම මෙතන 4.5යි කියලා. එහෙමනම් 4.5 කියන එකේ නා වාරයක් 1 ඍණ n 2 දෙවෙනි මාධ්‍යයේ වර්තනාංකය කොච්චරයිද 1යි වෙදීම n 1යි කියන්නේ එතනත් වෙනවා ඒකේ n ඒ ඇසුරෙන් මෙතන d වලගේ අපි හොයාගෙන තියනවා කීය කියලා 2.5යි කියලා අවසානට n සුළු කරගත්තෙන් පස්සේ ඔයගලන්ට එයි එතනත් 1.5යි කියලා හරි එහෙම නැත්නම් එතන ඔයගලන්ට සුළු කරාම කීය කියලා දෙන්න ඕනි මෙතන ගත්තොත් මේ විදිහට 1.5 වේ 1යි 1.5 ව 3යි 1 යට 3යි ඒ කියන්නේ n සමානයි 2 බෙදීම 3යි කියන්නේ 1.5යි 3 බෙදීම 2යි කියන හරි n වල අගය 3 බෙදීම 2යි කියන පැහැදිලිද මේ හොඳයි හදාගන්න එක හරිද ඒක? එතකොට ඒක හරිනේ.
හරිද? බලන්න ඊට පස්සේ බලන්න ඊට පස්සේ ඊළඟ එක දැන් ඊට පස්සේ මාතෘකාව තියරි නෝට් එකට අදාළව දැන් ගන්න හරි තියරි නෝට් එක බලන්න තියරි නෝට් එකේ දාන්න ඊට පස්සේ මාතෘකාව මේ විදිහට හරි සමාන්තර පැති ඇති සමාන්තර පැති ඇති පාරදෘශ්‍ය කුට්ටි ගණනාවක මෙහෙම කියන සමාන්තර පැති ඇති පාරදෘශ්‍ය කුට්ටියක සමාන්තර පැති ඇති පාරදෘශ්‍ය කුට්ටියක පහලින් කුමන ස්ථානයක වස්තුව පිහිටියද පාරදෘශ්‍ය කුට්ටියක පහලින් කුමන ස්ථානයක වස්තුව පිහිටියද කුමන ස්ථානයක වස්තුව පිහිටියද සිදුවන දෘශ්‍ය විස්ථාපනය සිදුවන දෘශ්‍ය විස්ථාපනය සිදුවන දෘශ්‍ය විස්ථාපනය පතුලේ වූ ලක්ෂයේදී පතුලේ වූ ලක්ෂයේදී පතුලේ වූ ලක්ෂයේදී වස්ව ඇතිවිට සිදුවන දෘශ්‍ය විස්ථාපනයට පතුලේ වූ ලක්ෂයේදී වස්ව ඇතිවිට සිදුවන දෘශ්‍ය විස්ථාපනයට සමාන බව පෙන්වීම ඒ කියන්නේ සමාන්තර පැති සහිත පාරදෘශ්‍ය කුට්ටියක වස්ව පතුලේ තිබුණොත් සිදුවන දෘශ්‍ය විස්ථාපනය සඳහා ප්‍රකාශනය අපි ගත්ත ගිය සතියේ. ඒතර ඒ ආරේ d සමානයි t වාරයක් 1 ඍණ 1 n 2යි කියලා. ඒ ඇවිල්ලා පතුලේ තිබුණොත් දැන් මෙතෙන්දි මම ඔප්පු කරන්න යන්නේ පතුලේ තිබුණත් 2යි පතුලට පහලින් ඕනම තැනක අදාළ වස්තුව තිබුණත් 1යි. හරිද? පතුලේ හෝ පතුලට පහලින් ඕනෑම ස්ථානයක වස්තුව තිබුණොත් සිදුවන දෘශ්‍ය විස්ථාපනය දිනවනේ ඒකත් පතුලේ වූ ලක්ෂයේදී සිදුවන දෘශ්‍ය විස්ථාපනයටම සමානයි කියන එක තමයි මෙතනදී ඔප්පු කරන්න යන්නේ. පැහැදිලිද මේක? හොඳයි දැන් මේ බලන්න. හරි. දැන් මම මෙන්න මේ විදිහට සලකනවා. දැන් අපි හිතමු මේ තියෙන්නේ සමාන්තර පැති සහිත පාරදෘශ්‍ය කුට්ටිය. ඔය විදිහට හරි එතකොට මෙයාගේ පතුලේ දෙමේ දැන් වස්තුව තියෙන පතුලට පහලින් මෙන්න මේ වගේ තැනක තමයි වස්තුව තියෙන්නේ මම පළවෙනියටම ආලෝක කිරණේ අඳිනවා මෙහෙම මේ දෙන්නේ අදාළ ආලෝක කිරණේ හරි ඔය දෙන්නේ පළවෙනියටම ලම්බකව මේ කියන පෘෂ්ඨවලට ලම්බකව යන ආලෝක කිරණේ හරිනේ ඔය දෙන්නේ ලම්බකව යන ආලෝක කිරණේ ඊට පස්සේ මම අඳිනවා ආනත වෙනේ කියන. මෙතන ඉඳන් මෙහෙම ගියා. ඊට පස්සේ මොකද ඉන්න ඕනේ? ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ දන්න දේ මේ ගැහුවේ අභිලම්භය විරල මාධ්‍යක ඉඳන් ගහන මාධ්‍යයට. ඒතර අභිලම්භය දෙසටද යන්න ඕනේ විතර අභිලම්භය දෙසට. හරි? ඒතර කිරණේ මෙහෙම යනවා. ඊළඟට සරල රේඛාවක්. හරි? ওই විදිහට යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙතනින් මෙහෙම රේඛාවක් ගැහුවාම ඒකෙන් යන්නේ ගහන මාධ්‍යයක සිට විරල මාධ්‍යයක සවය. පැහැදිලිද? ඕක තමයි ආලෝක කිරණේ ගමන් මාර්ගය. දැන් මම කරන දේ මෙතනදී මෙන්න මේ කියන අභිලම්භය තියෙනවනේ මේ අභිලම්භය ඒක දික් කරනවා. ඒක මම දික් කළොත් කොහමද එන්නේ? ඒ අභිලම්භය දික් කරනහම මේ තියෙන අදාළ අභිලම්භය. හරිද? මේ අභිලම්භයත් මම මේ විදිහට දික් කරනවා. එතකොට මේ තියෙන අභිලම්භ දෙක ඔය විදිහට හරිනේ ඔය දෙන්නේ අදාළ අභිලම්භ දෙක කඩේරි වලින් ඒක ඒ විදිහට ගහගන්න හරිනේ දැන් මේ බලන්න දැන් මගේ අවශ්‍යතාවය තමයි මෙන්න මේ දේ මගේ අවශ්‍යතාවය තමයි මෙන්න මේ දැන් මෙතනදී සිදු වෙනා කියලා ගිහිල්ලා ආවට පස්සේ සිදු වෙන දෘශ්‍ය විස්ථාපනය කියන්නේ මෙයා නෙමෙයි මේක මම පිටිපස්සට මෙහෙම දික් කළොත් සිදු වෙලා තියෙන දෘශ්‍ය විස්ථාපනය කියන්නේ දැන් මෙන්න මේක තමයි ඔය අවස්ථාවේ සිදුවන දෘශ්‍ය විස්ථාපනය. ඒක මම d' කියලා පෙන්නනවා. ඇත්තටම කිර ඔය කියන කෙනා පතුලේ තිබුණා නම් මේ ලක්ෂය වගේ. හරිද? මේ කියන වස්ුව, මේ තියෙන වස්ුවනේ. හරි? මේ තියෙන වස්ුවනේ. ඕක පතුලට පහලින් තියෙනකොට සිදුවන දෘශ්‍ය විස්ථාපනය තමයි d' කියන්නේ. පතුලේ තිබුණා කියන්නේ මෙතනනේ.
එතන තිබුණා නම් කිරණය මේ විදිහට ගියා මෙහෙම ගියා එහෙමනම් දැන් සිදු වෙලා තියෙන පතුලේ තිබුණා නම් සිදු වෙන දෘශ්‍ය විස්ථාපනය තමයි මේ තියෙන්නේ ඒක මම මාක් කරන්න මෙන්න මේ උස මේක ඒක ඇවිල්ලා මට මාක් කරන්න පුළුවන් කැපිටල් මම මාක් කරනවා d කියලා හරි ඒක මාක් කරනවා මම d කියලා දැන් අපේ අවශ්‍යතාවය තමයි d' කියන එක නා d'ට සමානයි කියලා පෙන්නන පැහැදිලිද එතකොට මෙතෙන්දි පෙන්වන්න ඕනි ඇත්තටම දැන් මෙතන ඉඳන් මේ උසයි මෙන්න මේ කියන මෙතන මෙතන තියෙන උසයි මෙතන ඉඳන් මෙතන තියෙන උසයි දෙක සමානයි කියලා මම පෙන්වුවා නම් මට කියන්න පුළුවන් ඒ තර්කයේ මත මේ ලක්ෂය කියන්නේ පතුලට පහලින් තියෙන වස්තුව මගින් ඇති කරන දෘශ්‍ය විස්ථාපනයයි පතුලේ වූ ලක්ෂයේදී සිදු වෙන දෘශ්‍ය විස්ථාපනය දැන් එහෙමනම් අපේ අවශ්‍යතාවය තමයි d' කියන එක d'ට සමානයි කියන එක පෙන්වන්න දැන් මම පළවෙනියටම මේ ලක්ෂය දානවා a මේ ලක්ෂය දානවා b මේ ලක්ෂය දානවා c මේ ලක්ෂය දානවා d දැන් නිකන් ඕගොල්ලෝ කල්පනා කරලා බලන්න මෙන්න මේ කිරණය තියෙනවානේ මේ කිරණය තමයි පතන කිරණය ඊට පස්සේ මේ තියෙන දෙවන මාධ්‍ය මත වර්ධන කිරණය මේ තියෙන්නේ නිර්ගත කිරණය හරිනේ දැන් මම ඔයගලන්ට තියරි එකක් ඔප්පු කරලා තියෙනවා මේ පිටිපස්සට දැන් ටික් කරලා තියෙන නිර්ගත කිරණය හරි තියරි එකක් ඔප්පු කරලා තියෙනවා සමාන්තර ප්‍රතිසහිත පාරදර්ශක කුට්ටියකින් මෙහෙම කිරණයක් ආවොත් මේකෙදි සිද්ධ වෙන්නේ හරි කිරණය පාර්ශ්වික විස්ථාපනයක් විතරයි පතන කෝණය නිර්ගත කෝණයට සමානයි පතන කිරණය නිර්ගත කිරණයට සමාන්තරයි දැන් ඒක ඇවිල්ලා කලින් තියරි එකකින්ම ඔප්පු කරලා තියෙනවා ඒතර පතන කිරණය කියන්නේ AB ඒක සමානයිලු මෙන්න මේ කිරණයට දැන් ABCD මම මේ ලක්ෂය දැම්මොත් E කියලා ඇත්තනම් පතන කෝණය කියන්නේ AB නිර්ගත කිරණය කියන එක නේ සෝරි පතන කිරණය කියන්නේ AB නිර්ගත කිරණය කියන්නේ D වලින් ඉඳන් E යන රේඛාව මම මෙතන ලියනවා AB කියන රේඛා කිරණය එහෙම නැත්නම් එයා සමාන්තරයි කාටද EE ට මොකද හේතුව AB සමාන්තරයි DE ට මෙන්න මේ රේඛාව මෙන්න මේ රේඛාවට සමාන්තරයි ඒකට හේතුව තමයි පතන කිරණය නිර්ගත කිරණයට සමාන්තරයි පතන කිරණය හා නිර්ගත කිරණය බැවි දැන් ඒ ඔප්පු කිරීම සියල්ල කලින් කරලා තියෙන්නේ නිර්ගත කිරණ බැවි ඊය සතියේ හරිද පතන කිරණයයි නිර්ගත කිරණයයි නිසා ඊළඟට මෙන්න මෙයා ඒ කියන්නේ AD රේඛාව BC රේඛාවත් එක්ක දෙන්නම මේ කියන එක්කෙනයි මෙයයි දෙන්නම සමාන්තරයි මොකද ඒකට හේතුව මේ කියන එක්කෙනත් මෙයාට ලම්බකයි මේ කියන රේඛාවත් මෙයාට ලම්බකයි හරිනේ එහෙමනම් මට ලියද හැකි AD කියන රේඛාව සමාන්තරයි කාටද BC කියන රේඛාවට. ඒකට හේතුව තමයි මම මේ විදිහට දැම්මොත් මේක මේක PQRS කියනකො මේ කියන එක නේද? PQRS කියලා හිතමු මේ කියන විදුරු කුට්ටිය. ඒකට හේතුව තමයි මේ කියන රේඛාව, ඒ කියන්නේ AD රේඛාව BC රේඛාවට සමාන්තර වෙන්න හේතුව තමයි AD රේඛාව සහ BC රේඛාව කියන දෙන්නම ලම්බක වෙනවා කාටද? SR රේඛාවට මම මෙතන කියනවා ඒකට හේතුව AD ලම්බකයි SR හා ඊට පස්සේ ඊළඟ එක තමයි BC කියන එකේනා ලම්බක වෙනවා SR SR වේ හරිනේ ඒක නිසා මේ දෙන්න මොනතරයිද සමාන්තරයි එහෙමනම් ලියන්න පුළුවන් දැන් මට දැන් මේ බලන්න AD CD එහෙම නැත්නම් ABCD කියන චතුරස්‍රය සැලකුවාම ඒ දෙන්නාගේ සමාන්තරයි පාද දෙකම එහෙමනම් AB පාදයේ සමාන්තරයි DEට AD පාදයේ සමාන්තරයි BCට එම නිසා මට ලියද හැකි ABCD චතුරස්‍රය සමාන්තරාස්‍රයක් වේ එහෙමනම් ABCD චතුරස්‍රය සමාන්තරයි නම් මොකක්ද ඒකේ තර්කය ABCD චතුරස්‍රය සමාන්තරයි කියලා කියන්නේ AD කියන පාදය සමාන වෙන්න ඕනි BC කියන පාදයට එම නිසා AB AD සමානයි BC වෙනවා. ඒකේ තේරුම D' කෙනෙක් වෙනවා සමානයි D. පැහැදිලිද? ඔන්න මම ඔප්පු කිරීම සිද්ධ කරා. ඒතර ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනි පළවෙනි රඳේ තමයි දැන් මගේ අවශ්‍යතාවය උනේ මෙන්න මේ කියන උස. ඒ කියන්නේ කිරණ මේ වස්ව පතුලේ වූ ලක්ෂයට පහලින් තියෙනවා නම් සිදු වෙන දෘශ්‍ය විස්ථාපනය මේක. ඒක සමානයි කියලා මම පෙන්වන්න ඕනේ මෙන්න මේ උස. ඒක තමයි අවශ්‍යතාවය. ඒතර මම කරේ පළවෙනියටම මෙන්න මේ කියන චතුරස්‍රය සමාන්තරාස්‍රයක් බව ඔප්පු කරා. ඒ චතුරස්‍රය සමාන්තරයි කියන ඔප්පු කරන්න අපි කොහොම හරි තර්කයක් ගේන්න ඕනි AB කියන පාදයයි
ඊට පස්සේ CD කියන පාදයයි සමාන්තරයි කියලා. ඒ වගේම තමයි DA කියන පාදයයි BC කියන පාදයයි සමාන්තරයි කියලා. ඒතර මම A ඊට අදාළව ඒ දෙක සමාන්තරයි කියලා ඔප්පු කරලා පෙන්නනවා. එහෙමනම් මට ලියන්න පුළුවන් ABCD කියන එක නම් සමාන්තර ආශ්‍රයක්. සමාන්තර ආශ්‍රයක් කියන එකේ තේරුම තමයි අනුරූප පාද සමාන සහ සමාන්තරයි කියන එක. ඒතර මම ඒ තර්කය ඔස්සේ කිව්වා AD කියන එක නම් සමානයි කාට කියලාද? BC කියලා. AS රෙන් D' සමානයි B කියලා. හරි. හදාගන්න. लिया गया ना
හරිනේ. දාන්න ඊට පස්සේ මාතෘකාව දාන මාතෘකාව අවදි කෝණය අවදි කෝණය දැන් මේ අහගන්න. දැන් අපි අවදි කෝණය කියන්නේ මෙන්න මෙහෙමයි. හරි. අවදි කෝණය කියන්නේ මෙන්න මේ විදිහට. මම ගත්තොත් මෙහෙම දැන් ආලෝක කිරණයක් අපි හිතමු මේ විදිහට මේ තියෙන පළවෙනි මාධ්‍ය මේ තියෙන දෙවෙනි මාධ්‍ය. ඒ කියන්නේ පළවෙනි මාධ්‍ය කියන එක නම් ගන්නවා ගහන මාධ්‍ය කියලා. දෙවෙනි මාධ්‍ය තමයි විරල මාධ්‍ය. පැහැදිලිද? පළවෙනි මාධ්‍ය ගහනයි දෙවෙනි මාධ්‍ය විරලයි. හරිද? දැන් අපි හිතමු ආලෝක කිරණයක් දැන් අපි දන්න දේ මෙහෙම මම ගත්තොත් පළමු මාධ්‍යයේ සිට දෙවෙනි මාධ්‍යයට ගමන් කරනවා. මේ තියෙන්නේ මේ පැත්තේ ඉඳන් දෙවෙනි මාධ්‍යට යනවා. දැන් ඔබ දන්නවා ගහන මාධ්‍යක ඉඳන් විරල මාධ්‍යයකට ආලෝක කිරණයක් යනවා නම් කිරණය අභිලම්බයෙන් ඉවතට තමයි ගමන් කරන්නේ. එතකොට මම මේ විදිහට කිරණය අඳිනවා. දැන් අපි හිතමු පතන කෝණයේ අගය තව පොඩ්ඩක් මම වැඩි කරනවා. හරි. පතන කෝණයේ අගය මේ විදිහට තව පොඩ්ඩක් වැඩි කරනවා. පතන කෝණිය යගේ තව පොඩ්ඩක් වැඩි කළොත් මොකක් වෙනවද? පතන කෝණිය යගේ තව චුට්ටක් වැඩි කළොත් එහෙම මෙන්න වර්තන කිරණියක් තව පොඩ්ඩක් මේ පැත්තට හැරෙයි. පතන කෝණිය තව පොඩ්ඩක් වැඩි කරොත් ඔය කියන අවස්ථාව මම ගත්තොත් මෙන්න මේ වගේ පතන කෝණිය යගේ තව පොඩ්ඩක් ওই විදිහට වැඩි කරනවා. ඒ අවස්ථාවේදී නිර් වර්තන කිරණිය මාධ්‍ය වෙන් කරන පෘෂ්ඨය ඔස්සේ ගමන් කරනවා. ඔන්න ඔය මාධ්‍ය වෙන් කරන පෘෂ්ඨය ඔස්සේ ගමන් කරන අවස්ථාව තමයි අපි දැන් කියන්නේ මොකක්ද? අපි දැන් කියන්නේ අවදි කෝණ අවස්ථාව. පැහැදිලිද? ඒතර මොකද වෙන්න ඕනි? ගහන මාධ්‍යයක ඉඳන් විරල මාධ්‍යයකට ආලෝක කිරණයක් ගමන් කරනකොට පතන කෝණයේ යගේ හරි අහගන්න. ගහන මාධ්‍යයක සිට විරල මාධ්‍යයකට ආලෝක කිරණයක් ගමන් කිරීමේදී පතන කෝණයේ යගේ ක්‍රමයෙන් වැඩි කරගෙන යත්ම වර්තන කිරණය දෙවන මාධ්‍යයට පිවිසීමකින් තොරව මාධ්‍ය වෙන් කරන පෘෂ්ඨය ඔස්සේ ගමන් කරනවා. ඒ අවස්ථාවට අනුරූප පතන කෝණයේ යගේ දබිනකම අවදි පැහැදිලි දෙයක් උදාර අවදි කෝණය කියන්නේ හැමදෙස්සෙම මතක තියාගන්න ආලෝක කිරණයක් ගහන මාධ්‍යයක සිට විරල මාධ්‍යයකට ගමන් කිරීමේදී පතන කෝණයේ අගය ක්‍රමයෙන් වැඩි කරගෙන යත්ම වර්තන කිරණය මාධ්‍ය වෙන් කරන පෘෂ්ඨයේ ඔස්සේ ගමන් කරයි. එම අවස්ථාවට අනුරූප පතන කෝණයේ අගය අවදි කෝණයේ දෙස හඳුන්වනවා. එතකොට සාමාන්‍යයෙන් අවදි කෝණය කියන එක කියන මෙන්න මේක ඒතර ඔය අවස්ථාවේදී අපි C වලින් තමයි සංකේතවත් කරන්නේ. මොකද අවදි කෝණය කියන්නේ ක්‍රිටිකල් ඇන්ගල් කියලා. ඒක නිසා C වලින් තමයි සංකේතවත් කරන්නේ. පැහැදිලිද? හොඳයි මේ රූපසරණ ඇඳගන්න මොකද? රූපසරණ ඇඳගන්න. රූපසරණ ඇඳගන්න එතන.
හරි දෙයක. හරි ලියන්න එතන ලියන්න ආලෝක කිරණයක් ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කිරීමේදී ආලෝක කිරණයක් ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කිරීමේදී ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කිරීමේදී ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කිරීමේදී पतन कोणी अगय क्रमेण वेडिकरगिन आत्म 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 वर्तन किरणय वर्तन किरणय माध्य वेन्करण पृष्ठे ओस्से गमन कराय वर्तन किरणय माध्य वेन्करण पृष्ठे ओस्से गमन कराय वर्तन किरणय माध्य वेन्करण पृष्ठे ओस्से गमन कराय मेम अवस्थावट अनुरूप मेम अवस्थावट अनुरूप पतन कोणी अगय मेम अवस्थावट अनुरूप पतन कोणी अगय अवधि कोणीय लेस हिन्वे यदि अवधि कोणीय लेस मेन मे लक्ष्य सलको मे लक्ष्य सलको हम ඒ ලක්ෂයේදී වර්තනයක් සිද්ධ වෙලා තියෙනවා. මොකද කිරණයේ මෙහිම ආව කිරණේ හැරිලා ගමන් කරනතර වර්තනයක් සිද්ධ වෙනවා. වර්තනයක් සිද්ධ වෙනවා නම් මට ස්නෙල් නියමයේ දාන්න පුළුවන්. හරි? ස්නෙල් නියමයේ දාන්න පුළුවන්. පැහැදිලිද? වර්තනයක් සිද්ධ වෙනවා නම් ස්නෙල් නියමයේ දානවා. ඒතර ස්නෙල් නියමයේ දැම්මොත් මට ලියන්න පුළුවන් මෙන්න මේ මාධ්‍යයේ පතන කෝණයේ සයින් අගේ. මේ මාධ්‍යයේ කෝණය කියලා කියන්නේ සයින් C. පතන කෝණයේ සයින් C බෙදන්න ඕනි වර්තන කෝණයේ සයින් අගේ කියලා කියන්නේ සයින් කොච්චරයිද? අනුවයි sin c කියන එක කෙනා බෙදීම sin 90 හරිනේ පතන කෝණයේ sin අගය බෙදීම වර්ධන කෝණයේ sin අගය සමානයි 1n 2 ඒ කියන්නේ ගහන මාධ්‍යයේ සිට විරලට කියන්නේ මොකෝ ආලෝකින්නේ පළවෙනියට යන්නේ මේ මාධ්‍යයේ ආලෝකින්නේ දෙවෙනියට යන්නේ මේ මාධ්‍යයේ ඒක නිසා 1n 2 එහෙමනම් මට ලියන්න පුළුවන් ගහන මාධ්‍ය තමයි පළවෙනි ගහනින් විරල කියලා හරිද එතකොට මෙතනින් එනවා sin c කියන එක කෙනා බෙදීම sin 90යි කියන්නේ කොච්චරයි sin 90යි කියලා කියන්නේ 1යි ඒක සමානයි ගහන n විරල දැන් ඔබ දන්න දේ තමයි මම උඩ යට මාරු කළොත් මෙහෙම හරස් වෙරි කළොත් මෙයා මෙහෙට මෙතන 1 යට ගහන n විරල කියන කෙනා සමානයි 1 යට sin c දැන් ඔයගොල්ලෝ දන්න දේ තමයි 1 යට ගහන n විරල දැන් මම ඊයේසදී කතා කළේ 1 n 2 කියන කෙනා සමානයි 1 යට 2 n 1යි හරිනේ एक इन देखा किन के नाम समान है एक यात्रा देखे इन एकाई यह मना मट लिया न पुलवां एक किन तार के मात्र एक यात्रा गहने इन विरल के लिए अन्य विरल इन गणतर ओक समान है एक यात्रा साइन सी पहले जिधर विरल इन गणतर किन के नाम समान है एक यात्रा साइन सी हरि मैं कदा करने उन ओक तमाई अवधि कोणीय संधान सामान्य මේ සූත්‍රය තමයි භාවිත කරන්නේ විරලෙන් ඝනතර කියන කෙනා සමානයි 1 යට sin c පැහැදිලිද ඒක හරි ඕක දාගන්න
හරි දෙක. ඊට පස්සේ ඊට පස්සේ දාන මාතෘකාව එතෙන්ටම අවදි කෝණීය පහත පරිදිද අර්ථ දැක්විය හැක. අවදි කෝණීය පහත පරිදිද අර්ථ දැක්විය හැක. අවදි කෝණීය පහත පරිදිද අර්ථ දැක්විය හැක. දැන් මේ මම දැන් අපි හිතමු මෙහෙම මෙතන මම මේ විදිහට ගත්තගෙන හිතන දැන් මම මෙතන මෙහෙම සලකන. දැන් ඇත්තට මේක අර්ථ දැක්විය කොහොමද? ගහන මාධ්‍ය ඉඳන් විරල මාධ්‍යට යනකොට. එතකොට මම සලකනවා මෙහෙම. මේ මාධ්‍ය තමයි විරල. හරි? මේ මාධ්‍ය ගහනයි. දැන් අපි ආලෝකයේ ප්‍රතිවර්තනය කියලා එකක් ගන්නවා. ආලෝකයේ ප්‍රතිවර්තනය කියලා කියන්නේ ආලෝක කිරණේ ගමන් කරමින් තිබූ මාර්ගයේ වෙනස් වුණොත් නැවත එම මාර්ගයෙම යනවා. ඒ කියන්නේ ආලෝකයේ මේ දිශාවටම යන්නේ. මම ආලෝකයේ මේ රේඛාව ඔස්සේ යුවොත් අනිවාර්යයෙන් මේකට කියන්නේ. එහෙමනම් මම දැන් විරල මාධ්‍යයේ සිට ගහන මාධ්‍යට කිරණේ එවන. ඒතර විරල මාධ්‍යෙන් ගහන මාධ්‍යයකට කිරණේ එවනකොට මම ඉඳන් කියනවා මෙහෙම. පතන කෝණයේ අංශ 90ක් කර. විරල මාධ්‍යයේ සිට ගහන මාධ්‍යයකට ආලෝකයෙන් පැමිණීමේදී පතන කෝණයේ අංශ 90ක් වෙනකොට වර්තන කෝණයේ ලැබෙනවනේ යගයක්. මේක තමයි අවදි. තේරෙනවද? කියන්නේ තන අවදි කෝණය පහත පරිදිද අර්ථ දැක්විය හැක. අවදි කෝණය පහත පරිදිද අර්ථ දැක්විය හැක. අවදි කෝණය පහත පරිදිද අර්ථ දැක්විය හැක. ලියන්නේ තන විරල මාධ්‍යක සිට ගහන මාධ්‍යකට ආලෝක කිරණයක් ගමන් කිරීමේදී විරල මාධ්‍යක සිට ගහන මාධ්‍යකට ආලෝක කිරණයක් ගමන් කිරීමේදී විරල මාධ්‍යක සිට ගහන මාධ්‍යකට ආලෝක කිරණයක් ගමන් කිරීමේදී පතන කෝණීය අගය පතන කෝණීය අගය පතන කෝණීය අගය අංශක 90ක් වත්ම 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 වර්තන කෝණීය ලැබෙන අගය පතන කෝණීය අගය අංශක 90ක් වත්ම වර්තන කෝණීය ලැබෙන අගය පතන කෝණීය අගය අංශක 90ක් වත්ම වර්තන කෝණීය ලැබෙන අගය අවදි කෝණීය ලෙස අර්ථ දැක්වේ අවදි කෝණීය ලෙස අර්ථ දැක්වේ හරි එහෙම ලියලා මෙන්න මේ කිරණ සටහනත් එතෙන්ට ඇඳගන්න ඒ සටහනත් එතෙන්ට ඇඳගන්න ඒ කියන කිරණ සටහනත් එතෙන්ට ගන්න හරි දාන ඊට පස්සේ කිව් කියලා ප්‍රශ්නයක් ඊළඟට දාන කිව් කියලා ප්‍රශ්නයක් කිව් කියලා ප්‍රශ්නයක් දාලා ලියන්න ලියන්න ජලය වර්තනාංකයේ හතර බෙදීම තුනයි ජලය වර්තනාංකය වර්ණදාන වර්තනාංකය හතර බෙදීම තුනයි ජලය වර්තනාංකය හතර බෙදීම තුනයි වීදුරු වර්තනාංකය තුන බෙදීම දෙකයි වීදුරු වර්තනාංකය තුන බෙදීම දෙකයි ඊට පස්සේ වර්තනාංකය තුන බෙදීම දෙකයි පමණ වේනම් පමණ වේනම් පහත එක එක් අවස්ථාවේදී අවදි කෝණය නිර්ණය කරන්න පහත එක එක් අවස්ථාවේදී අවදි කෝණය නිර්ණය කරන්න එතකොට පළවෙනි එක තමයි මේ විදිහට එතකොට පළවෙනිට මේ යනවා මෙහෙම මේ ඇවිල්ලා හතර බෙදීම තුන ඒ කියන්නේ ජලය මේකේ අවදි කෝණය ඕනි ඊළඟ එක කෙනා තමයි හරි ඊළඟ කෙනා තමයි මේ විදිහට මේ තියෙන්නේ මේ උඩ තියෙන වාතය ඊළඟට මේකට අදාළව ගත්තොත් මේ තියෙන්නේ වාතය මේ තියෙන්නේ වීදුරු එතකොට ආලෝක කිරණේ මේ විදිහට යයි
හරි ඊළඟ අවස්ථාව තමයි මෙන්න මෙහෙම. එතකොට මේ තියෙන්නේ වීදුරු, මේ තියෙන්නේ ජලය. එතකොට ඒ අවස්ථාවේදී අවදිමෝනිය මේක C3 කියලා දාන්න. මෙයා C1, මෙයා C2, මේක C3. ඔය අවස්ථා තුනට අදාළව ගන්න බලන්න අවදිමෝනිය. ඔය අවස්ථා තුනට අදාළව අවදිමෝනිය ටික ගන්න බලන්න. මොනවද දෙන්නේ කියලා. වෙන වෙනම පළවෙනි එක බලන්න ජලයේ වර්තනාංකය. හරි. ඒතර ජලය සඳහා අදාළ වර්තනාංකය. දැන් මම ගත්තොත් මෙතන මේ විදිහට. පළවෙනි එක ජලය. හරි. ඒතර ජලයට දැම්මොත් මට දාන්න පුළුවන් විරලෙන් ඝනතර සමානයි 1 යට sin c. හරිනේ. විරලෙන් ඝනතර සමානයි 1 යට sin c. මේක ලියා ගන්න පුළුවන් මට විරලෙන් ඝනතර කිව්වහම n ඝනතර කියන එක කෙනා බෙදීම n විරල කියලා. ඒකට භාවිතා කරන්නේ අපි මොකද්ද? මෙන්න මේ සම්බන්ධය 1 2 කියන එක කෙනා සමානයි n 2 කියන එක කෙනා බෙදීම n 1. මේක මම පළවෙනියෙන්ම කරපු වීඩියෝ එකේ දාලා තියෙනවා. ඒ ඇසුරෙන් තමයි මේක ලිව්වේ. විරලෙන් ඝනතර කියන එක කෙනා සමානයි n ඝනතර බෙදීම n විරල. හරියට කවුරු වගේද? 1 n 2 කියලා දානවා නම් n 2 බෙදීම n 1 වගේ. ඒක සමානයි 1 යට sin c. දැන් n ඝනතර කියන්නේ ඝනතර මාධ්‍ය කියලා කියන්නේ ජලය නම් ජලය තමයි ගහන මාධ්‍ය. ඒතොර ජලය ගහන මාධ්‍ය කියලා කියන්නේ එයාගේ වර්තනාංකය 4 බෙදීම 3යි. බෙදන්න ඕනේ n විරල කියලා කියන්නේ වාතය ඒක 1යි. ඕක සමානයි 1 යට sin c. ඒ ඇසුරෙන් මට මෙතන ගන්න පුළුවන් sin c කියන එක උත්තර කළොත් sin c කියන එක උත්තර කළොත් කොච්චරයි කියලා දෙන්නේ. sin c කියන එක එනවා 3 බෙදීම 4යි. ඒ කියන්නේ 0.75යි 0.2යි. එතකොට ඒ ඇසුරෙන් c කෝණය හොයන්න ඕනේ. කීයද? එතකොට තමන් දාන්න මෙතෙන්ට c වලින් එන අගය. හරි. sin
සී සමානයි 75.2 ඒ ඇසුරෙන් සී වලට එන අගය ගන්න ඕනේ. හරි එතනින් ඒක සුළු කරාට පස්සේ නෝ 48.35 කියන්නේ අංශක 48 කලා 35 ඔන්න ජලය සඳහා වර්තන මේ අවදි කෝණය පැහැදිලිද ඒක හොඳයි දැන් ඊට පස්සේ ඔය විදිහට මොකද හොයන්න ඕනේ කාටද වීදුරු වල වර්තනාංකය කොච්චරයි මේ වීදුරු සඳහා අවදි කෝණය කොච්චරයි වීදුරු සඳහා අවදි කෝණයක් ගන්න ඕනේ දැන් මම වීදුරු වල අවදි කෝණය ගත්තොත් කොහොමද ඒක ගන්න පුළුවන් මේ පැත්තට ගත්තොත් එහෙම මම මෙතන මෙහෙම ගන්න හරි මෙතන මේ තියෙන්නේ වීදුරු උනොත් ඒක තමයි C2 කියන්නේ අපි දැන් මේ වෙන වීදුරු පැහැදිලිද එතකොට එයාගේ වර්තනාංකය 3 බෙදීම 2යි එහෙමනම් මට මෙතන ගන්න පුළුවන් වීදුරු වලට දැම්මොත් එහෙම විරලයෙන් ඝනතර කියන එකේ සමාන 1 sin C එතකොට මේක ලියන්න පුළුවන් මට n ඝනතර බෙදීමෙන් විරල ඕක සමාන 1 sin C ට එතකොට ඝනතර මාධ්‍ය කියලා කියන්නේ වීදුරු 3 බෙදීම 2යි විරල මාධ්‍ය කියන්නේ වාතය 1යි ඔය කියන කෙනා සමාන 1 sin C ඒ ඇසුරෙන් sin C එක වෙනවා කවුරු කියලාද 3 බෙදීම 2යි 0.66යි 66 කියයි හරි ඒ ඇසුරෙන් C කෝණය හොයන්න ඕනේ කොච්චරයිද කියලා ඒකටත් බලන්න තමන්ට එන අගය කොච්චරයිද කියලා හරි තමන්ට එන C අගය බලන්න කීයද කියලා හරිනේ ඒ ඇසුරෙන් ඔයගලන්ට එනවා මෙතන අංශක 41යි කලා 48යි කියලා. හරිද? අවදි කෝණය එතනින් එනවා අංශක 41යි කලා 48යි කියලා. ඔය ඇවිල්ලා වීදුරු වල අවදි කෝණය. පැහැදිලිද? ඊට පස්සේ ඊළඟට ඔයගලන්ට හොයන්න ඕනි මෙන්න මේ අවස්ථාව. ඒකත් මේව හදාගන්න ඕනි. ඊට පස්සේ දැන් නැත්තම් එහෙම ලියාගන්න කියලා කිව්වේ නැහැ කියලා එහෙම ලියන්න නැතුව ඉන්න එපා. පැහැදිලිද? හරි ඒක හදාගන්න බාන ඊට පස්සේ ඊළඟ එක ජල වීදුරු සඳහා අවදි කෝණයක් ගන්න බාන ජල වීදුරු සඳහා අවදි කෝණය මම ගත්තොත් එහෙම දැන් මෙහෙමනේ තියෙන්නේ හරි මම මේ විදිහට ගත්තොත් මේ තියෙන ජලය මේ sorry මේ තියෙන වීදුරු මේ තියෙන ජලය එතකොට ඔය අවස්ථාවට අදාළව අවදි කෝණය ගත්තොත් මෙහෙමනේ ආලෝක කිරණයක් පැහැදිලිද ඒක මේ විදිහට යනවා එතකොට මම ගත්තොත් එහෙම මෙන්න මේ කෝණය C කියලා මට ওই C එක හොයා ගන්න පුළුවන් එතනින් C කෝණය හොයන්න ඕනේ ඒකත් ගන්න බෑනේ කීයද එන්නේ කියලා එතකොට වීදුරු වල වර්තනාංකය මෙතන n කියන එක නේද ඉරලා තියෙනවා 3 බෙදීම 2යි ජලය n කියන එක නේද 4 බෙදීම 3යි ඒ ඇසුරෙන් c එක හොයන්න. හරි c එකක් ගන්න.
හරි දෙක දැන් බලන්න එතන දැන් මට ගන්න පුළුවන් මෙහෙම පිරලෙන් ඝනතර සමාන 1 sin c එතකොට n ඝනතර වෙදීම n විරල ඕක සමාන 1 sin c දැන් මම දැන් ඔයගොල්ලෝ හදලා ඇති ඝනතර මාධ්‍ය කියන්නේ කවුද ඝනතර මාධ්‍ය කියලා කියන්නේ මෙතන 3 වෙදීම 2යි වෙදීම විරල මාධ්‍ය කියලා කියන්නේ මෙයා ඒක කොච්චරයි ඒක වෙන 4 වෙදීම 3යි ඕක සමාන 1 sin c ඒ ඇසුරෙන් sin c කෙනෙක් කෙනා ගත්තොත් මෙතන කොච්චරයි කියලාද 8 බෙදීම 9යි කියලා. එතකොට එතනින් c එක හොයන්න ඕනේ. කීයද වාන c එකේ? එතන එනවා අංශක 62 කලා 44. පැහැදිලිද? ඒකෙන් එනවා අංශක 62 කලා 44. හරි අද ගන්න හදලා නැත්තම් පැහැදිලිද ඒක අංශක 62 කලා 44යි හොඳයි දැන් මේ බලන්න ඒක ලියාගෙන ඉවර කරගන්න මට හරි හරි දැන් බලන්න දැන් මම මෙතන හොයාගෙන තියෙනවා පළවෙනිදම වාතයේ ඉඳන් වීදුරු වලට යන්නේ ඔන්න C2 එක හෙව්ව කොච්චරේද 41යි 48යි හරි C2 එක හොයලා තියෙනවා C2 කියලා කියන්නේ අංශක 41යි කලා 48යි ඔන්න C2 එක ඊට පස්සේ මේ අවස්ථාව හොයලා තියෙනවා මේ අවස්ථාවේදී කොච්චරේද ඒක තියෙන්නේ ජල වීදුරු අවස්ථාවේ 48යි කලා 35යි හරි මේ අවස්ථාවේ වෙලා තියෙනවා 48යි කලා 35යි C1 එක 48යි කලා 35යි ඊට පස්සේ ඊළඟ අවස්ථාවේදී මම හොයාගෙන තියෙනවා මෙතන මේ විදිහට මෙතන ඇවිල්ලා ජලය වෙනවා මේක ඇවිල්ලා ජලය මේ තියෙන වීදුරු ඒ අවස්ථාවේදී අවදි කෝණය හොයාගෙන තියෙනවා මෙහෙමනේ එතකොට ඔහොමනේ තියෙන්නේ මෙන්න C3 එක හරි මේ තියෙන්නේ C3 එක එතකොට C3 කියන එක අපි හොයාගත්ත කොච්චරයි කියලා අංශක 62යි කලා 44යි කියලා. අංශක 62යි කලා 44යි. දැන් හොඳ සම්බන්ධයක් තියෙනවා මේ අසුරේ. මෙයාගේ වර්තනාංකය ගත්තොත් මම මෙතන පහලින් මෙහෙම ලියාගත්තොත් මේ තුන් දෙනාගේ වර්තනාංක මෙයාගේ වර්තනාංකය වීදුරු කෙනෙක් කෙනාගේ වර්තනාංකය කොච්චරයිද? වීදුරු කෙනෙක් කෙනාගේ වර්තනාංකය ගත්තොත් ಗುಣ බෙදීම 2යි. ඒකේ තේරුම 1.5යි. එතකොට අවදි කෝණය ඒකට අදාළව 41යි කලා 48යි. හරිනේ. ඊළඟට n ජලය කියන එක කෙනා ගත්තොත් එයාගේ වර්තනාංකය 4 බෙදීම 3යි. එතකොට මෙතන ආවට පස්සේ එනවා අපිට 4 බෙදීම 3 කියන්නේ කීයද කියලා? ආසන්න වශයෙන් 1.33 ගන්න.
එකයි දශම තුනයි තුනයි ගණක්. එතකොට එතෙන්ට ඇවිල්ලා තියෙන අවදි කෝණය කොච්චරයි? 48යි කලා 35යි. හරි. ඊළඟට මම තුන්වෙනි අවස්ථාව ගත්තොත් එහෙම එතන ජල වීදුරු සඳහා අවදි කෝණය. එතකොට මම ගත්තොත් ඊළඟ අවස්ථාව ජල වීදුරු අවදි කෝණය. කියන්නේ වීදුරු වලට සාපේක්ෂව ගහන මාධ්‍යට සාපේක්ෂව ගිරණ මාධ්‍යට ජල වීදුරු අවදි කෝණය. දැන් ජල වීදුරු සඳහා අවදි කෝණය ගත්තොත් මෙතන n කියන එක කෙනා එනවා කොච්චරයි කියලා? 9 බෙදීම 8යි කියලා නේ. n වලට එන්නේ 9 බෙදීම 8යි. a කියලා කියන්නේ 9 බෙදීම 8යි කියන්නේ කොච්චරයිද? 1. එතකොට 1ක් ඉදිරි 10යි කොහම 1යි. ඊට පස්සේ 2ක් ඉදිරි 20යි කොහම 2යි. 1.12ක් වගේ. ඔය අවස්ථාවේදී ඇවිල්ලා තියෙනවා අපිට අවදි කෝණය කොච්චරයි කියලා අංශක 62යි. කලා 44යි කියන්නේ. හරිනේ? අද මේ වන්. දැන් එතකොට මාධ්‍ය වර්තනාංකය පහළට යන්නේ යන මම මෙන්න මේ ටික සලකුවොත් මෙතන 1.5යි 1.33යි 1.12යි. පහළට යනකොට මොකද වෙනවා තියෙන්නේ? පහළට යනකොට වර්තනාංකය අඩු වෙනවා. වර්තනාංකය හරි වර්තනාංකය පහළට යනකොට මොනව වෙනවද? අඩු වෙනවා. ඊට අනුරූපව අවදි කෝණියගේ මොනව වෙනවද? අවදි කෝණිය පහළට යනකොට වැඩි වෙනවා. මම ඉඳන් කියනවා එහෙමනම් වර්තනාංකය වැඩි වෙන විට වැදගත් සම්බන්ධයක් වර්තනාංකය වැඩි වෙන විට අවදි කෝණය මොනව වෙනවයි කියලාද? අඩු වේ කියලා. හරි. ඔය සම්බන්ධය ඔයගොල්ලෝ මතක තියාගන්න. මුලින්ම සටහන කියලා දාලා හරි සටහන කියලා දාලා මේ ටික අරගෙන ඊට පස්සේ මේකත් ගන්න. හරි. හරිද ඒක? ලියන්න එතන මේ ටික අරගෙනනේ තියෙන්නේ. ලියන්න එතන. ලියන්න. මෙහිදී ලියන්න එතන මෙහිදී මාධ්‍ය වර්තනාංකය මෙහිදී මාධ්‍ය වර්තනාංකය වැඩි වෙන විට අවදි කෝණය අඩු වීම සිදු වේ. හරි. වර්තනාංකය වැඩි වෙනකොට අපි දැන් කියන අවදි කෝණය අඩු වෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මේ ගාන බලන්න.
24 වෙනි ප්‍රශ්නේ ඒකේ දාලා තියෙනවා ඒක කරන් යන්න ඕගොල්ලන්ට දැන් දීලා තියෙන කේ ප්‍රශ්නක් 24 කරන් යන්න ඔගොල්ලෝ ගෙදරදී ප්‍රශ්න අංක 24 ඉවරයක් කරන්න හරි මම ලබන සතියේ 24 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරනවා ඊට පස්සේ දාන මෙහි මාතෘකාව පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය හරි මාතෘකාව දාන්න පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය ප්‍රශ්න අංක 24 පිළි ඊළඟ මාතෘකාව पूर्ण अभ्यंतर परावर्तन हरे लिया मेहम तेमेबर पूर्ण अभ्यंतर परावर्तन की मेन मेहमति मेक पलवनी माध्य गहनाई मे विरल माध्य එතකොට ආලෝක කිරණයක් මෙහෙම ගහන මාධ්‍යයක ඉඳන් විරල මාධ්‍යයකට ගමන් කරනකොට පතන කෝණයේ අගේ අවදි කෝණයේ ඉක්මවා යාමත් සමග ඒ කියන්නේ මෙතන කෝණෙම දැම්මොත් i කියලා i කියන කෝණය විශාල වෙනවා සීට වඩා පතන කෝණයේ අගේ අවදි කෝණයේ අගේ ඉක්මවා යාමත් සමගම වර්තන කිරණය දෙවනි මාධ්‍යයට යන්නේ නැහැ නැවත මුල් මාධ්‍යයටම හැදී ගමන් කරනවා आलोक किरण गहन माध्यक सीट विरल माध्यक गमन किरीमेदी गहन माध्यक सीट विरल माध्यक गमन किरीमेदी गहन माध्यक सीट विरल माध्यक गमन किरीमेदी हरि पतन कोणी अगय पतन कोणी अगय पतन कोणी अगय अवधि कोणी अगय इग्मवागिय पत्तु पतन कोणी अगय अवधि कोणी अगय इग्मवागिय पसु पतन कोणी अगय अवधि कोणी अगय इग्मवागिय पसु किरणय किरणय देवन माध्यम पिविसीम किं तोरव किरणय देवन माध्यवन विरल माध्यम पिविसीम किं तोरव किरणय देवन माध्यवन विरल माध्यम पिविसीम किं तोरव नेवत मूल माध्यम हरी गमन कराय
නැවත මුල් මාධ්‍යයටම හැරී ගමන් කරයි. නැවත මුල් මාධ්‍යයටම හැරී ගමන් කරයි. මෙම සංසිද්ධිය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනීය ලෙස හඳුන්වයි. මෙම සංසිද්ධිය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනීය ලෙස හඳුන්වයි. කියන වැදගත් කියලා දාලා වැදගත් කියලා දාලා ලියන්න. වැදගත් කියලා දාලා ලියන්න. පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිදුවීමට නම් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිදුවීමට නම් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් සිදුවීමට නම් කිරණය ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කළ යුතුය. කිරණය ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කළ යුතුය. කිරණය ගහන මාධ්‍යක සිට විරල මාධ්‍යයකට ගමන් කළ යුතුය. එමෙන්ම රතු පෑන අරගෙන ලියන්න. පතන කෝණේ අගය අවදි කෝණේ අගය යන්තමින් ඉක්මවීමත් සමගම පතන කෝණේ අගය යන්තමින් ඉක්මවීමත් සමගම සිදුවන පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය ලෙස හැඳින්වේ. අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය ලෙස හැඳින්වේ. අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය ලෙස හැඳින්වේ. හරි. ලියන්න එතන. එනම් අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය සිදුවන විට මට ලියන්න පුළුවන්. එනම් අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වන විට හරි. අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය සිද්ධ වෙනකොට මෙන්න මේ කියන අගය පතන කෝණේ අගය වර්තන මේ පරාවර්තිත කෝණේ අගයට සමානයි. ඔය දෙකම අපි සලකනවා ආසන්න වශයෙන් කාටයි කියලාද? අවදි කෝණේ අගයට සමානයි කියලා. කියන්න අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය සිදුවන විට පතන කෝණේ අගය අවදි කෝණේ අගයට සමානයි. පතන කෝණේ අගය අවදි කෝණේ අගයට සමානයි සලකනු ලැබේ කියලා මෙන්න මේ කිරණ සටහනක් බඳගන්න. ඔය කියන කිරණ සටහනක් එතෙන්ට බඳගන්න. හරිද ඒක? ඔය දැන් මම ඔතනින් අදට ආලෝකයේ කොටස නතර කරනවා. ඊට පස්සේ ඕකෙන් පස්සේ ටික අපි ලබන සතිය කරමු. ඒතර ඕගොල්ලෝ ඔය දැන් මම ඕගලන්ට ඉවලා තියෙන ටියුට් එක තියෙනවානේ. ඔය ටියුට් එක සම්පූර්ණයෙන්ම ඉවරයක් කරලා දාන්න පුළුවන්. හරි අවදි කෝණය දැන් විතරක් ඉවර වෙනකම් ඉවර කරන්න. දැන් මොකද අවදි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියන කොටසත් අපි සාකච්ඡා කළානේ. ඒක නිසා ඕක සම්පූර්ණයෙන් ඉවර කරලා දාන්න. තව බොහොම පොඩි පොඩි සංසිද්ධි කීපයක් තියෙනවා මම පැහැදිලි කරන්න. ඒ කියන සංසිද්ධීන් ටික එතෙන්දි කරනවා. ඊට අමතරව මතක තියාගන්න රිවිෂන් එකේ අය විශේෂයෙන්ම රිවිෂන් එකේ අය ඉන්නවා නම්
ඒ අය මතක තියාගන්න දැන් මේ දෙන නෝට් එක ඕගොල්ලෝ ලියන්න ඕනි. නමුත් ඔයිට අමතරව රිවිෂන් එකේ යන වෙනම ටියුට් සෙට් එකක් අහලා දෙනවා ආලෝකය සඳහා. දැන් තියරි එකේ ටියුට් එක නෙදීලා තියෙන්නේ. ඒක මම දාන්නේ නැහැ. ඒක නිසා ඒක පන්ති පටන් ගන්න පස්සේ තමයි රිවිෂන් එකේ යන එක ගන්න පුළුවන්. ඒතර ගයිඩ් බුක් එකයි මොකද ඒකට හේතුව ගයිඩ් බුක් එකයි රිවිෂන් එකේ යන ගයිඩ් බුක් එකයි ඊට අමතරව ටියුට් එකයි දෙකම එකට ගහලා තියෙන එකේ. ඒතර ඒක ගන්න පුළුවන් ක්ලාස් පටන් ගන්න පස්සේ. නමුත් දැන් ඔයගලන්ට දැන් පැහැදිලි වෙනවා ඇති දැන් ඉලෙක්ට්‍රොනිකස් කරනකොටත් මම ඉතින් කිව්වා ඉස්සරහට දෙනවා කියලා ඔයගලන්ට ගයිඩ් බුක් එකයි ගයිඩ් බුක් එක මම හිතන් දැම්මා මේ අර ඊට අමතරව ප්‍රශ්න ටියුට් එක වෙනම ඊට පස්සේ දැන් ආලෝකයේ කොටසටත් ඉස්සරහට ගයිඩ් බුක් එකයි ඊට අමතරව ප්‍රශ්න සෙට් එකයි වෙනම හම්බ වෙනවා ඒක නිසා හොඳට මතක තියාගන්න දැන් ඔයගොල්ලෝ අර වැඩ නොකර හිටියොත් රිවිෂන් එක ගියා මේ ගමන ඊට පස්සේ වැඩ කරන්න සෑහෙන කාල සීමාවක් නැහැ දැම්ම දැම්ම ඔය දෙන ටියුට් අනම්මනම් සෙට් එක ඉවර කරගන්න සහ මම රිවිෂන් එකේ ඇයිද දැන් මේ වෙනකොට කියලා තියෙනවා හරි දෙවැනි පාඩමයි තුන්වැනි පාඩමයි 4 5 ඊට පස්සේ 6 ඊට පස්සේ 7 වෙනි පාඩම කරලා නැහැ 8 වෙනි එක කරලා නැහැ ඒතර මෙන්න මේ සෙට් එකට අදාළව ඊට පස්සේ 10 වෙනි පාඩම මෙන්න මේ සෙට් සියලු පාඩම් වලට අදාළව 1980 සිට 2019 වෙනකන් ස්ට්‍රක්චර් ටිකයි රචනා ප්‍රශ්න ටිකයි MCQ සියල්ලම කරන්න ඕනේ හරි දැන් අමතකුණා මතකනේ අරකයි මේකයි නෙමෙයි මද දැන ඒක නිසා දෙවෙනි පාඩමේ සිට කරලා තියෙන සියලු පාඩම් ඔයගලන්ට කරලා තියෙන තොර රිවිෂන් එකේ 2 3 4 5 6 සහ 10 ඔය කියන සියලු පාඩම් වල 1980 සිට 2019 වෙනකන් සියලු ස්ට්‍රක්චර්ඩ් එසේ ප්‍රශ්න ටික සහ MCQ ඒ සියල්ලම කරලා තියෙන්න ඕනේ නැතු ඒවත් ඒ කාලෙට කරන්න ඉතිරි කරන්න එපා හරිනේ ඒක නිසා ඔය ටික හොඳට බලන්න ඊට පස්සේ මම මේකෙන් පස්සේ කොටස ලබන සතියේ සාකච්ඡා කරනවා හරිනේ